Hello plant lovers, welcome back to my channel. Today I am going to share some super easy tips grow beautiful red roses at home. Red roses කියන්නේ හැමෝගෙම ගාඩන් එකකට ලස්සනක් ගේන මල් ජාතියක්. හැබැයි ගොඩක් අය කියනවා රෝස වවන එක හරිම අමාරුයි කියලා. ඒක ඇත්තටම අමාරු නැහැ. First thing, රෝස පැළවලට හොඳට සන්ලයිට් ඕනේ. දවසට පැය 6ක්වත් ඩිරෙක්ට් සන්ලයිට් ලැබෙන තැනක පැළය තියන්න ඕනේ. Second thing, watering. පස් එක වේලිලා තියෙනවා නම් විතරක් වතුර දාන්න. ගොඩක් වතුර දැම්මොත් මුල් කුණු වෙන්න පුළුවන්. Third thing, pruning. වේලිච්ච අතු සහ මැරිච්ච මල් නිතරම කපලා අයින් කරන්න. එතකොට අලුත් අතු ඇවිත් ගොඩක් මල් හැදෙනවා. Use these simple tips and get beautiful red roses in your garden. If you like this video, please like, comment and subscribe to my channel. Thank you for watching. Bye bye.